ඒ මොකද්ද සින්දුවක් ඇහෙනව නේ බං? ඔව් නේද බං. යන්න බඩ ඔළුව දාලා එන්න. මොකද්ද මෙතන වෙන්නේ? ඇයි බං දන්නේ නැද්ද? Practice practice. ඉංගඩ ඉංගඩ ඉංගඩ. ප්‍රැක්ටිස් ඩා ප්‍රැක්ටිස්. ආදි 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 මොකක්ද මේ? අයියෝ දන්නේ නැද්ද බං? ප්‍රැක්ටිස් ප්‍රැක්ටිස්. අද නම් පට්ට කම්මැලි දවසක් නේ. වැඩක් නෑ බං, කිසි ආතල්ලක් නෑ වැඩ. මේ අර කෙල්ලෝ ටික නැටුමකුත් පුරුදු වෙනවා නේ බං. ආ මාත් දැක්කා. මොකක්ද දන්නේ නෑ කේස් එක නේ. ඔළුව දාලා එන්න. කට්ටිය මොකක් හරි ලොකු වැඩ කරලා ලෑස්ති වෙනවා නේ. මොකක්ද ඒ? Practice, practice. මොකද මේ දෙන්න බර සාකච්ඡාව? නෑ අපි දෙන්න මේ කතා වෙ හිටියේ මේ ටික HND කොල්ලෝ කෙල්ලෝ ටික මොකක් හරි සුපිරි වැඩ කරලා ලෑස්ති වෙනවා ඈ. ආරංචි වුණ නැද්ද මොකද? මොකද නැත්තේ මේ සැරේ අපේ කොල්ලෝ කෙල්ලෝ ටික සුපිරි අවුරුදු උත්සවයකට ලෑස්ති වෙනවනේ. අහස බලාගෙන අහසම වැඩගත්තු. පොළොව බලාගෙන පොළොවෙම වැඩගත්තු. අහස පොළොව මැද බුදු වුණ මිනිස්සු. අපිට කිව්වේ හිරු දෙවිඳුගේ මිනිස්සු. මීන රාශියේ සිට මේෂ රාශියට යන්නට නිමිත්තෙන් මක් මස 8 වනදා දිනය පුරා උසස් ජාතික ඉංජිනේරු ඩිප්ලෝමා ආයතන පරිශ්‍රයේදී සහස් මංගල්‍යය නමින් බිගහැරුණු සිය දැන් සූදානම්. அனைவருக்கும் வணக்கம். எதிர்வரும் சித்திரை மாதம் 8ஆம் தேதி பொறியியலில் உயர் தேசிய டிப்ளோமா கல்வி நிறுவனத்தினால் நடாத்தப்படும் புதுவருட நிகழ்வான சகஸ் மங்களம் நிகழ்விற்கு உங்கள் அனைவரையும் அன்புடன் அழைக்கின்றோம். அனைவருக்கும் இனிய தமிழ் சிங்கள சித்திரை புத்தாண்டு நல்வாழ்த்துக்கள். අපේ රටට අපේ තැනට ඔබ සැමට ආරාධනා. සුබ අලුත් අවුරුද්දක් වේවා. සහස් රැස් ආලෝකයෙන් බක්මහේ මඟුලට නිතින් සැරසෙන සහස් මංගල්‍යය 2025 අප්‍රේල් මස 8 වනදා. සංවිධානය උසස් ජාතික ඉංජිනේරු ඩිප්ලෝමා ශිෂ්‍ය සංගමය, කොළඹ 15..